හරි. හරි පුතේ. සියලු දෙනාටම සුබ ජයග්‍රහණ දවසක් ප්‍රාර්ථනා කරනවා. වණක්කම් අයබෝවන් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා නැවතත්. ආදරණීය දුවේ පුතේ දැන් අයිලර්නින් කොලෙජ් එකේ අධ්‍යාපනය ලබන අපේ 6 ශ්‍රේණිය දරුවන්ට අපි පාඩම් කටයුතු ආරම්භ කළා. දැන් වෙන්නේ මාස දෙකක් වගේ පුංචි මාසයක් වගේ පුංචි කාලයක් ඔයාලගේ කුඩිතුවක් සර්රේ කොහොල අධ්‍යාපනය ලබන්න අරගෙන මාසයක් වගේ තමයි වෙන්නේ අපි ඔබ හම්බෙලා වැඩ කරන්න අරන්. ඉතින් පුතේ ඒ මාසය තුල ඔයාලගේ පාඩම් 15ක් තියෙන සිලබස් එකෙන් බලන්න මම පුතේ පාඩම් 15ක් තියෙන සිලබස් එකෙන් මේ වෙද්දි පළවෙනි පාඩම ඉවරයි තුන්වෙනි පාඩම ඉවරයි පස්වෙනි පාඩම ඉවරයි ඊළඟට හයවෙනි පාඩම ඉවරයි බලමු හයවෙනි පාඩම ඉවරයි ඊළඟට පුතේ ඊළඟට දෙවනි පාඩම සහ හතරවෙනි පාඩමට ඔයාලට PDF එකක් ඉදිරියේදී ලැබෙනවා එතකොට බලන්න මේ පුංචි මාසය කාලය ඇතුළත අපි 1 2 3 4යි මෙතන පාඩම් දෙකක් ඉවර කරන්න මට යන්නේ පුංචිම පුංචි PDF එකක් විතරයි එතකොට 1 2 3 4 5 6යි පාඩම් 6ක් සම්පූර්ණව කතා කරලා ඉවර වෙනවා පුතේ මේ මාසය ඇතුළත කලින් මා يعني ඔයාලට පසුගිය මාසය ඇතුළත ඉතින් පුතේ අද පාඩමට යන්න කලින් පුංචි දැනුවත් කිරීමක් කරන්න ඕන අපේ දරුවන්ට ඒ තමයි ඔයාලා දන්නවා පුතේ ඔයාලගේ ගෲප් වල දාලා තියෙනවා දිනුසාර ජයග්‍රාහකයා පිළිබඳව ඉතින් මොකක්ද මේ දිනුසාර ජයග්‍රාහකයා කියලා කියන්නේ ඔබ අපිත් එක්ක අධ්‍යාපනය ලැබුව මේ පුංචි කාලයේ ඇතුළත ඔබේ ප්‍රගතිය නැත්තම් පුතේ ඔබේ දැනුම් සම්භාරය කොතෙක් දුරකට තියෙනවද කියලා අපිට බලා ගන්න තියෙන එක සම්දිෂ්ඨානයක් තමයි පුතේ දිනුසාර ජයග්‍රාහකයා කියලා කියන්නේ. ඉතින් ඔය දිනුසාර ජයග්‍රාහකයා කියන තේමාව යටතේ අපේ දරුවන්ට ලස්සන ත්‍යාග දිනා ගැනීමේ හැකියාව තියෙනවා. ඔබට කරන්න තියෙන්නේ මේ තරඟයට සම්බන්ධ වෙන්න කරන්න තියෙන්නේ පුතේ ඔක්තෝබර් මාසයට අදාළ 31 ගෙවලා හම්බෙන අනන්‍යතා අංකය නැත්නම් පුතේ ශිෂ්‍ය අංකය තමයි ඔබට එම තරඟයට ප්‍රවිෂ්ඨ වීමට තියෙනා වූ එකම මාර්ගය. ඉතින් ඒක තරයේ සිතවා ගන්න. ඊළඟට තමයි පුතේ දැන් අයිලර්නින් කොලෙජ් එක සම්බන්ධව ගණිතය, විද්‍යාව, ඉංග්‍රීසි, බුද්ධාගම, ඉතිහාසය, දෙමළ, ඊළඟට සිංහල කියන විෂයන් රාශියකින් තදානුබද්ධ ආයතනයක් තමයි මගේ පුතේ අයිලර්නින් කොලෙජ් එක කියලා කියන්නේ. ඒ අයිලර්නින් කොලෙජ් එක තුල අධ්‍යාපනය ලබන ඔබ දැන් දන්නවා කොතෙක් දුරට මේ අයිලර්නින් කොලෙජ් එක ශ්‍රී ලංකාව තුළ ගොඩක් දීප ව්‍යාප්ත වෙලා තියෙද කියලා. ඉතින් අපි ගුරුවරු විදියට මම විතරක් නෙවෙයි ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාදයත් එක්ක කසුන්සර්ගේ නිවැරදි මෙහෙයවීමත් එක්ක අපි ගුරුවරු විදියට අපි ගොඩාක් එකතු වෙලා පුතේ කල්පනා කරන්නේ අපේ සාකච්ඡා කරන්නේ අපේ දරුවන්ට මොනවද අපි ඉදිරියට කරන්න ඕන කියලා. ඉතින් ආයතනයක් විදියට මේ වෙලාවේ අපේ දරුවන්ට කරන්න පුළුවන් එකම දේ ඕක තමයි. ඉතින් හේතුව දැන් දන්නවා ගුරුවරු ගොඩාක් උද්ඝෝෂණ කළා දැන් ගුරු භූමිකාවතරම පිරිහීගෙන යන සමාජයක ගුරුවරු ටිකක් එකට තුල ඔයාලට මේ දෙන සහන යාත්‍රාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕන. ඉතින් ගුරුවරු විදියට අපි ඒක ඔයාලට දෙනකොට ඔයාලා පුතේ අපෙන් අධ්‍යාපනය ලබන දරුවන් විදියට ඔයාලටත් යුතුයකමක් තියෙනවා. ඔයාලගේ යහළුවන් ඊළඟට පාසලේ අය ඔය හැම දෙනාම දැනුවත් කරලා අයිලර්නින් කොලෙජ් එක හා සම්බන්ධ කිරීම. ඒ වගේම තමයි ඉදිරියේදී තවත් අලුත් වැඩපිළිවෙලක් යනවා. වැඩිම සිසුන් සංඛ්‍යාවක් ඔයාලගේ යහළුවන් සංඛ්‍යාවක් අපේ පන්තියට සම්බන්ධ කරන දරුවට අපි ලොකු ත්‍යාගයක් දෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් ත්‍යාග ගොඩාක් තියෙනවා. අපි කවුද බලමු ජයග්‍රහණය කරන්නේ. ඒක එකක්. ඊළඟට තව තියෙනවා පුතේ ප්‍රාථමික අංශයේ ඔයාලගේ නංගිල මල්ලිලාට අපේ ආයතනයෙන් ලොකු ඉල්ලුමක් තිබ්බා ප්‍රාථමික අංශ පන්ති ටිකක් ආරම්භ කරන්න කියලා. ඉතින් ඔන්න ඒකත් සුභ ආරංචියක් විදියට ඔයාලට කියන්න ඕන. ප්‍රාථමික අංශයේ ක්ලාස් ටිකක් අපි ආරම්භ කරලා තියෙන්නේ ඔයාලගේ නංගිල මල්ලිලා ඉන්නවා නම් ඒ WhatsApp group වල Telegram group වල සම්බන්ධ වෙලා ඒ වැඩ ටික කරගන්න බලන්න. ඊළඟට අපේ දහම් පාසල සම්බන්ධව පුතේ ඔයාල පොඩ්ඩක් හොයලා බලන්න ලංකාවේ උපකාරක පන්ති ආයතනයේ කවදාවත් දහම් පාසලක් කරනවාද කියලා. නැහැ. පුළුවන් නම් ඉරිදු දවසෙත් නැත්නම් සෙනසුරාදා දවසෙත් sorry ඉරිදු දවසෙත් දහම් පාසල නැත් පන්ති දාන්න තමයි බලන්නේ. ඉතින් පුතේ
ඔයාලට සහන යාත්‍රාවක් විදිහට නොමිලේ ගෞතම මහ සංඝරත්නයේ ආශිර්වාදයෙන් මෙද ඔයාලට ලස්සන දහම් පාසලක් ක්‍රියාත්මක කරලා තියෙනවා ඒවටත් අනිවාර්යෙන් සම්බන්ධල ඔයාලගේ දැනුම වැඩි කරගන්න බලන්න එක එක ඊළඟට තව දෙයක් තමයි පුතේ ඔයාලා කුඩිතුවක් කුසලයක දෙමලි කර ගන්නවා වගේම අපේ ඉතිහාසය මිස් බුද්ධ ආගම මිස් ඊළඟට අපේ ගණිතය සහ විද්‍යාවස ඉංග්‍රීසි ටීචර් ඊළඟට සිංහලස වගේම අනිකුත් සියලුම සබ්ජෙක්ට් වලට සම්බන්ධ වෙලා බලන දක්ෂ නිරේකුතේ අති දක්ෂ වැඩෝ ටිකක් තමයි ඔයාලට ගුරුවරු විදියට හම්බෙලා තියෙන අයිලර්නින් කොලෙජ් එක තුලින් ඒක නිසා පුතේ නොකඩවා පන්තියට සම්බන්ධ වෙලා වැඩ ටික කරන්න මේ බලන්න දෙමළ මේ බලන්න පුංචි කාලයක් මාසයක කාලයක් ඇතුළත පාඩම් හතරක් ඉවරයි මේ දෙකට අවශ්‍ය PDF එක ඉක්මනින්ම ලබා දෙනවා එතකොට පාඩම් කීයක් ඉවරලාද බලන්න 1 2 3 4 5 6 පාඩම් 6ක් ඉවරයි මගේ පුතේ අද අපි කතා කරන ඔයාලගේ 9 වෙනි පාඩම අන්න ඒ පාඩමත් මෙන්න මේ ගොන්නටම එකතු කරගන්න ඔබ සූදානම්ද මේ ගොන්නටම එකතු කරගන්න ඔබ සූදානම්ද සූදානම්ද සූදානම්මයි පොඩක් හෑන්ඩ් රීසක් දාන බලන්න තා පාඩමක් ඉවර කරන්න ඕනයි කො බලමු අපි ආ නිහමයි සූදානම් හරි එක තමා ඕන හරි එහෙනම් පෙළ ගන්න පුතේ අච්චි පොතේ 9 වෙනි පාඩම අච්චි පොතේ 9 වෙනි පාඩම ඉක්මන් කරා අච්චි පොතේ 9 වෙනි පාඩම පෙළ ගන්න පුතේ අච්චි පොතේ 9 වෙනි පාඩම කාලයි පාටු හරි අවබෝධනේ සිග්නල් ගැටලුවක් වෙලා කවුරු හරි ලීව් වුණොත් අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න මේ ටිකේ කරන්නේ ඉතාමත්ම වැදගත් වූ පාඩම් ටිකක් හරි අවබෝධෙන් සම්බන්ධ වෙලා වැඩ ටික කරගන්න බලන්න හරි කාලයි පාටු 9 වෙනි පාඩම පොතේ කාලයි පාටු 9 වෙනි පාඩම අපි යමු එහෙනම් පාඩමට අච්චු පොතේ 108 වෙනි පිටුව අච්චු පොතේ 108 වෙනි පිටුව ආ තව දෙයක් ඔයාලා දැන් අලුතෙන් ආය සම්බන්ධ වෙලා ඉන්නවනේ ඉතින් ඒ අයට මේ පාඩම් කෙරුන්නේ නැහැ කියලා අයියෝ පාඩම් ටික කෙරුන්නේ නැහැ නේද ආ බය වෙන්න එපා ඒකට තමයි වෙබ්සයිට් එකක් නිර්මාණය කරලා රෙජිස්ටර් කරගන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට පසුගිය පාඩම් දෙමළ විතරක් නෙවෙයි අනිකුත් සියලුම සබ්ජෙක්ට් වල ඕනම එකක් බලන්න පුළුවන් පසුගිය පාඩම්. ඒක නිසා ඒවත් ප්‍රී අවබෝධයෙන් වැඩ ටික කරගන්න බලන්න. හරි. අච්චු පොතේ 108 වෙනි පිටුව පාඩම් මාතෘකාව 9ය. හරිම නියමයි පට්ට නියමයි කියලා අපි යමු අපේ පාඩමට. හරිම අවබෝධයෙන් පුතේ 9 වෙනි පාඩම බලන්න කලයි පාටු කලයි පාටු මේ බලන්න පුතේ කලයි පාටු හරිම ලේසි මාතෘකාවක් හරිම ලේසි පුතේ වැඩි කතා ඕනේ අපි ඉක්මනට පාඩමට යමු කලයි කියන්නේ පුතේ උදය පාටු කියන්නේ ගීතය කාලයි පාටු ලියාගමු තේරුව පුතේ උදා ගීතය හරිම නියමයි කාලයි පාටු උදා ගීතය කාලයි පාටු උදා ගීතය හරිම නියමයි පට්ට නියමයි පොඩි තුවක් කුසලගේ දෙමළ එහෙම කියලා හරි අවබෝධයෙන් වැඩ කරමු අපි කාලයි පාටු උදා ගීතය කාලේ පාටු උදා ගීතය කාලේ කියන්නේ පුතේ උදැස්සන පාටු කියන්නේ පුතේ ගීතය උදැස්සන ගයනු ලබන ගීතය මගේ පුතේ කාලේ පාටු උදා ගීතය හරිම අවබෝධෙන් හරිම අවබෝධෙන් මම කරමු කාලේ පාටු උදා ගීතය අද සියලුම ක්‍රියාකාරකමුත් එක තමයි මේ පාඩම කතා කරන්නේ ඒ නිසා ගැටලුවක් වෙන්නේ නැහැ හරි කාලේ පාටු උදා ගීතය හරි හරි බලමු අපි බලමු හරි මට අච්චු පොත හැමතිස්සෙම අතෝල තියාගෙන ඉන්න බැරි නිසා මම මෙතන තියලා කතා කරන්න හේතුව තමයි අච්චු පොත අත් දෙකේ තියාගෙන කතා කරන්න කිව්වොත් මට ඔයාලට අවශ්‍ය වෙන චින්තනය දෙන්න බෑ හේතුව තමයි ඔයාලගේ පොඩි තුවක් උසලට අත් දෙක નિરાයාසයේ එකතන මෙහෙම තියාගෙන වැඩ කරන්න පුළුවන් කෙනෙක් නෙවෙයි ඒක දන්නව ඔයාලා සර් එක වැඩ කරගෙන ආපු පාඩම් ටිකක් එක්ක ඉතින් හොඳට මවලා දෙන්නේ චින්තනය භාෂාව රසත්වය ඒ හැම දෙයක්ම ගන්න පුළුවන් එකම ස්ථානය තමයි පොඩි තුවක් උසගේ දෙමළ පන්තිය
ඉතින් ඒක නිසා හරි අවබෝධයෙන් අපි බලමු පළවෙනි කවි පන්තිය බලන්න පුතේ කක්කා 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 අයියෝ හරිම ලේසි පුතේ කක්කා කක්කා ලියා ගන්න පුතේ ලියා ගන්න කපුටෝ කපුටෝ කක්කා කක්කා අච්චි පුතේම තේරුම ලියා ගන්න අලුත් කෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා නම් දැන් දන්නේ නැතුව ඇති පොඩි දුවක් උසරේ කොහොමද වැඩ කරන්න ඕන කියලා ඔබට හැම වචනයකම තේරුම දෙනවා භාෂාවක් ඉගෙන ගන්නවා කියලා කියන්නේ පුතේ ඒ භාෂාව කියන ගංගාව තරණය කරන්න අවශ්‍ය වෙන ඔරුව තමයි පුතේ වචන කියලා කියන්නේ ඔබ භාෂාව පිළිබඳ කොච්චර හැදෑරුවත් වැඩන්නේ ඔබ වචන දන්නේ නැත්නම් ඒක නිසා සෑම වචනයකම තේරුම හරි අවබෝධයෙන් ලියා ගන්න හරිම අවබෝධයෙන් ලියාගෙන හොඳට ඒ වැඩ ටික කරගන්න බලන්න පුතේ කා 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 කපුටෝ කපුටෝ ලියා ගන්න තේරුම කපුටෝ කපුටෝ හරිම නියමයි පට්ට නියමයි කා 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 කපුටෝ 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 පරෙන්දුවා කා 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 පරෙන්දුවා කපුටෝ කපුටෝ හරිම අවබෝධයෙන් ලියා ගන්න පරෙන්දුවා ඉගිලි එන්න කපුටෝ කපුටෝ පරෙන්දුවා ඉගිලි එන්න පුතේ සිග්නල් ගැටලුවක් කියලා කවුරු හරි ලී වුණොත් අනිවාර්යෙන්ම පහම ආර වෙනකන් හොඳට සම්බන්ධ වෙලා ඉන්න ඔබේ වාර විභාගයේ අවශ්‍ය වෙන ලකුණු ටික නිරායාසයෙන්ම එතෙන්ට හිස්තනක් තියලා අපි යම් පාඩම කක්කා කක්කා කපුටෝ කපුටෝ පෙරන්දුවා ඉගිලි එන්න ඉගිලි එන්න ඉගිලි එන්න ඉගිලි එන්න තුන්වෙනි පේඩිය බලන්න කාලයිල් එලුන්දු කාලයිල් එලුන්දු කාලයි කියන්නේ පුතේ උදෑසන බලන්න හොඳට බෝඩ් එක බලා ගන්න මේ විග්‍රහය ඉතාමත් වැදගත් ඔබ 6 වසරේ තමයි නමුත් මේව ඉතාමත් වැදගත් පුතේ කාලයිල් කාලයි දන ඉල් ප්‍රත්‍යගතු වෙලා තමයි මගේ පුතේ ලස්සනටම ඔන්න ඔය කාලයිල් කියන එක හැදිලා තියෙන්නේ මේ පුතේ 6 වසරේ දරුවන් උගන්වන්න නැතුව වෙන කාට උගන්වන්නද ඔබ 6 වසරේ අයියෝ තව අවුරුදු කීයකින්ද 10 වසරට යන්නේ ආ කමන්නේ දැම්ම දැනගන්න ඕන සර් මුලින්ම කිව්වේ ඒකයි දෙමළ භාෂාව කියනා වූ මහා සමුද්‍ර පරාජය කර ඉදිරියට යන්න තියෙන එකම නෞකාව තමයි මගේ පුතේ මෙන්න මේ වචන පිළිබඳ අවබෝධය මේවා දන්නේ නැතුව සුරංගනා ලෝකයේ අපේ පැටවු ටික අතරමං කරොත් අයියෝ දෙමළ අමාරුයි අයියෝ දෙමළ අමාරුයි එහෙම තමයි කියන්නේ එහෙම තමයි කියන්නේ එහෙම කියන්න ඕනේ පොඩි තුවක්කු සර් එක අය ලර්නින් කොලේජ් එකේ ඉගෙන ගන්න අපේ දරුවෝ හරි අවබෝධයෙන් ගේම ගහමු සමුදුර පරදා ඉදිරියටම යමු බලන්න පුතේ කාලයි දනයිල් කාලයිල් එලුන්දු කාලයිල් එරුන්දු ලියා ගන්න පුතේ උදෑසනින් නැගිටි එලුන්දු නැගිටි උදෑසනින් නැගිටි නැත්තං අවදිවි උදෑසනින් අවදිවි හරිම නියමයි හරිම නියමයි පට්ට නියමයි කාලයිල් එලුන්දු උදෑසනින් අවදිවි කාලයිල් එලුන්දු උදෑසනින් අවදිවි උදෑසනින් අවදිවි පරන්දුවා ඉගිලි එන්න පරන්දුවා ඉගිලි එන්න කක්කා කක්කා කපුටෝ කපුටෝ පරන්දුවා ඉගිලි එන්න කාලයිල් එල් බලන්න කාලයිල් එලුන්දු උදෑසනින් අවදිවි පරන්දුවා ඉගිලි එන්න පරන්දුවා ඉගිලි එන්න හරිම නියමයි පට්ට නියමයි හරි අවබෝධයෙන් බලන්න පරන්දුවා ඉගිලි එන්න හරි ඊළඟට අපි බලමු දෙවනි කවි පන්තිය
කෝලි කෝලි ක්‍රිකට් ගහන විරාට් කෝලිද? නෑ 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 නෑ. කෝලි කෝලි කිකිලියේ කිකිලියේ හරිම අවබෝධෙන් කෝලි කෝලි කිකිලියේ කිකිලියේ කෝලි කෝලි කිකිලියේ කිකිලියේ මගේ පුතේ එතන පොඩ්ඩක් ඉඳ තියලා පොඩ්ඩක් හොඳට බෝඩ් එක බලා ගන්න ඔබට වර්ෂ අවසාන ප්‍රශ්න පත්‍රේ ඉන්න පුළුවන් නියමාකාර ප්‍රශ්නයක් තමයි පුතේ මෙන්න මෙය බලන්න බලන්න හරිම නියමයි ඔන්න බලන්න ප්‍රශ්න පත්‍ර හදන ගුරුවරයෙක් විදිහට මේව දකිද්දි කොටිතුවක් උදොර නටන්න හිතෙනවා ඇයි දරුවෝ අමාරු විදාන තියෙන තැන්නේ ඒක නිසා හොඳට වැඩිට කරගන්න බලන්න ප්‍රශ්නයක් හැදෙන්න පුළුවන් නියම තැනක් මගේ පුතේ බලන්න වාර විභාගේ ඔන්න ඔහොම දෙනවා පුතේ මෙන්න මෙන්න ඔන්න ඔහොම දෙනවා පුතේ අක්ෂර විඤ්ඤාස සම්බන්ධ ප්‍රශ්නයක් අයියෝ සර් සර් ඉන්නේ මාතරනේ දකුණු පළාතේ ඇයිද විතරයි මං හිතන්නේ ඔබ අදාළ වෙන්නේ එහෙමද නෑ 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 ඔබ උතුරින් යාපනයේ ඉන්න කෙනෙක්ද ඔබ දකුණින් මාතර ගාල්ල ඉන්න කෙනෙක්ද ඔබ නැගෙනහිරින් අම්පාර ත්‍රිකුණාමලයේ කෙනෙක්ද බස්නාහිරින් කොළඹ ගම්පහ කොහේ හරි ලංකාවේ ඉන්න කෙනෙක් නම් මගේ පුතේ හොඳට මතක තියාගන්න ඔබට වර්ෂ අවසාන ප්‍රශ්න පත්‍රය නිර්මාණය කරන්නේ ඔබට අදාළ පළාත් සභාවෙන් ඉතින් පළාත් සභා ප්‍රශ්න ගැන කතා කරද්දී මේ ප්‍රශ්නෙකින් අනිවාර්යෙන් එන තැන් හේතුව තමයි 2020 සාමාන්‍ය පෙළ ප්‍රතිඵලාව අපේ දරුවෝ දැනගන්න ඕන ගුරුවරයා ගැන 2020 සාමාන්‍ය පෙළ ප්‍රතිඵලාව පන්තියේ ඔයාලගේ අයියලා අක්කලාගේ සාමාන්‍ය පෙළ මේ අවුරුද්දේ ප්‍රතිඵල පන්තියේ 100ට 100යි කවුරුවත් ෆේල් නැහැ 100ට 100යි පුතේ රචනාව පන්තියේ දුන්න පුතේ පින්තූර විස්තර කිරීම පන්තියේ දුන්න පුතේ ඡේද ප්‍රශ්නය පුතේ පන්තියේ කිව්වා ලංකාව ගැන ඉන්නේ කියලා ඒ වගේම වෙන්න එනවා ඊළඟී ගැන ඡේද ප්‍රශ්නය අවසානයේ දුන්න පුතේ සංවාදයේ එන්න පුළුවන් කිව්වේ මම කිව්වේ මිතුරන් දෙදෙනෙකු අතර සංවාදයක් එන්න පුළුවන් බොහෝ දුරට ලංකාවේ තියෙන මාධ්‍යයක් සම්බන්ධ වෙන්න පුළුවන් මෙන්න පුතේ ලස්සනට ප්‍රශ්නේ තියෙනවා ඔබත් යහළුවත් අතර සිදුවන රූපවාහිනී වැඩසටහනක් සම්බන්ධ දෙවසක් අයියෝ ඉතින් අපේ දරුවෝ ටියුට් ටික ටාගට් ප්‍රශ්න ටික බලන් ගිහිල්ලා ඒ ඕ ලෙවල් පේපරේ කියලා කියන්නේ මෙන්න මේ වගේ තඹ සත පහකට ගණන් ගන්න නැතුව ලස්සනට පේපරේ ගිහිල්ලා ලිව්වා ඒ සෙකන්ඩ් ප්‍රශ්න පත්‍රේ ඉතින් සාමාන්‍ය පෙළ ප්‍රශ්න පත්‍රේ ටාගට් කරපු ගුරුවරයාට ඔබේ වාර විභාග පේපරේ කියලා කියන්නේ ඉතින් මේ වගේ දෙයක් ඒක නිසා හරි අවබෝධයෙන් වැරදික කරන්න ඔබට අවශ්‍ය වෙන ලකුණු ටික ඒ ආකාරයකම අපිට නිර්මාණය කරලා දෙන්න පුළුවන් ඔබේ ගුරුතුමාට හරි අවබෝධයෙන් වෙලාවට පන්තියට සම්බන්ධ වෙලා වැරදික කරගන්න අපි යමු පාඩමට බලන්න පුතේ දැන් මෙතන කතා කරේ මේක කෝලි අනේ අකුරු දෙකයි නේ සර් ඕවත් බැරි නම් ඕවත් බැරිද සර් අපිට එහෙමද හිතන් ඉන්නේ මේ ප්‍රශ්නේ විභාගෙට දුන්නොත් පුතේ මේ ප්‍රශ්නේ 100 දෙනෙක් ලියනවා නම් 100 දෙනෙක් ලියනවා නම් 45කගෙම වැරදි 45කගෙම වැරදි මේක 45කගෙම වැරදි හේතුව තමයි දැන් ප්‍රශ්න පත්‍ර වෙනම අපේ පන්ති වල යනවා ඉතින් එතකොට ප්‍රශ්න පත්‍ර බලද්දි මෙන්න වැරදි ඇයි දරුවට අක්ෂර විඤ්ඤාසය ගැන පන්ති වල කතා කරන්නේ නැහැ පාසල් අධ්‍යාපනයේ ලබා දෙන ගුරුවරයෙක් විදියට ලොකු දෙයක් මම බලාපොරොත්තු වෙනවා මේ ලංකාවේ අධ්‍යාපන රටාවේ ප්‍රාථමික දරුවන්ට දෙමළ කියන එක ඇත්තටම මදි ප්‍රාථමික අංශයේ දරුවෙක් අපේ ළඟට එන්නේ 6 වසරේදී ඉතින් 6 වසරට ආවට පස්සේ දරුවා භූත ගැහෙනවා දෙමළ ඉගෙන ගන්න ගියාම ඔන්න ඕක තමයි ප්‍රශ්නය ඉතින් ඒක ප්‍රශ්නයක් තමයි නමුත් අපිට ඒකට පිළිතුරු හොයන්න බෑ අධ්‍යාපනයේ කවදා හරි වෙනස් වෙයි ඉතින් ඒක වෙනස් වෙනකන් අපිට මෙහෙම ඉගෙන ගන්න වෙන්නේ ඉතින් පුතේ හරි අවබෝධයෙන් මේ චින්තනයන් ඔළුවට දාගන්න විභාගෙට මේ වගේ ප්‍රශ්නයක් එන්න සම්භාවිතා මිතාමත් වැඩි ඒකට හේතුව තමයි පුතේ සමහර දරුවන් දන්නේ නැහැ මේ ලයන තුනේ වෙනස ගැනවත් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ ඉතින් මේ වගේ දේවල් විභාගෙට දාලා දරුවෝ අනාථ කරනවා වගේ තින් හිතන් ඒක මතක තියාගන්න එන්න ඕන ලයන්න සම්බන්ධව බලන්න පුතේ කෝලි කෝලි කිකිලියේ කිකිලියේ හරිම අවබෝධෙන් ලියන්න
කෝලි කෝලි කිකිලියේ කිකිලියේ ඕඩිවා දුවලා එන්න කිකිලියේ කිකිලියේ ඕඩිවා කෝලි කෝලි ඕඩිවා කෝලි කෝලි කිකිලියේ කිකිලියේ ඕඩිවා දුවලා එන්න किकिलिए किकिलिए दुवला एन्न किकिलिए किकिलिए दुवला एन्न බලන්න ඊළඟට කුංජෙයි බලන්න කුංජෙයි කෝටි කුංජු කියන්නේ පුතේ පැටියා ඔබට ඔබට උගන්වන්න ඕක නැහැ නමුත් පොඩ්ඩක් දැනගමු දැනගත්ත කියලා අපත යන්නේ නෑ පුතේ කුංචු කුංචු බලන්න බලන්න කුංචු කියන්නේ පුතේ පැටියා මෙතන තියෙන්නේ කුංජෙයි කුංජෙයි අයියෝ මෙන්න මෙහෙම වෙලා තියෙන්නේ අයි ප්‍රත්‍ය පුතේ එකතු වෙලා ඇයි මෙතෙන්ට මේ අයි ප්‍රත්‍ය එකතු වෙලා තියෙන්නේ හොඳට මතක තියාගන්න පොඩ්ඩක් ඔබේ කනට පොඩ්ඩක් දාලා මතක තියාගන්න දෙමළ භාෂාවේ තියෙනවා පුතේ වේට්‍රුමෙයි කියලා කොටසක් සිංහල භාෂාවේ විභක්ති තියෙනවා වගේම ඔයාලට මේක බරසාර වැඩි නමුත් දැනගමු වැඩි වෙන්නේ නැහනේ සිංහල භාෂාවේ පුතේ විභක්ති තියෙනවා වගේ දෙමළ භාෂාවේ තියෙනවා පුතේ වේට්‍රුමෙයි හෙවත් විභක්ති කියලා ඒ විභක්ති පුතේ දෙමළ භාෂා විද්‍යාලයේ අයියලක් කලාට සාමාන්‍ය මෙරණයදී අපි උගන්වනවා අටක් ඔන්න ඔය අටෙන් දෙවැනි විභක්තිය ඉරණ්ඩාම් වේට්‍රුමේ තමයි පුතේ මෙන්න මේ අයි අයි ප්‍රත්‍යකතු වෙලා නිර්මාණය වෙන්නේ අයියෝ අnder දෙමළ වගේද නෑ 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 මේක පොඩ්ඩක් දැනගන්න ඇති අන්න එහෙම නිර්මාණය වෙච්ච වචනයක් තමයි කුංජෙයි කුංජෙයි ලියා ගන්න පුතේ කුංජෙයි කෝටි පැටියා එක්ක කුංජෙයි කුටි පැටියා එක්ක කුංජෙයි කුටි පැටියා එක්ක හරිම නියමයි පට්ට නියමයි පොඩි තුවක් උසර් එක වැඩ කරද්දි ගැම්මෙන් මොරල් එකකින් වැඩ කරමු ඔබට වර්ෂ අවසාන ප්‍රශ්න පත්‍රයේ ඉතාමත් කුංචිම දෙයක් වේ හරිම නියමයි හරි අවබෝධයි කුංජෙයි කුටි පැටියා එක්ක පැටියා එක්ක ඕඩිවා දුවලා එන්න කුංචෙයි කුටි පැටියා එක්ක ඕඩිවා දුවලා එන්න පැටියා එක්ක දුවලා එන්න පැටියා එක්ක දුවලා එන්න හරි හරි පුතේ හරි අපි යන් තුන්වෙනි කවි පන්තියට පුතේ ඔබ තාම වර්ණ පිළිබඳ අවබෝධය කතා කරේ නැහැ වර්ණ ඒ වර්ණ පිළිබඳ අවබෝධය මම ටියුට් එකකට දාලා දෙන්නම් PDF එකට එතකොට කිසිම ගැටලුවකින් තොරව අපිට නිබන්ධනීමේ වැඩ ටික කරගන්න පුළුවන් ඉතින් අද මම මේ කතා කරන මේ නවවෙනි පාඩම වගේම ඔබට අපි ඉක්මනටම කතා කරනවා ටියුට් එක දීලා ආමේ යුම් උයලෝ ඉබ්බාත් හාවාත් දිරීමේ තරණයේ ඕට්ටපෝට්ටි පිළිබඳව අයියෝ සරෝක මොනවාද අපි පුංචි කාලේ ඉගෙන ගත්තනේ හාවගේ තිබ්බගේ දිරීමේ තරණය ඔව් ඉගෙන ගත්ත තමා නමුත් දෙමළෙන් ඉගෙන ගත්තද නෑ ඉල්ලේ දෙමළෙන් හාව තිබ්බත් ඈත අතීතයේ දිව්ව වගේ අපි පන්තියේ මනක් කල්පිතව මාමින් පාඩම කරනවා ඒක නිසා හරි අවබෝධයෙන් වැඩ කරන්න බලමු පුතේ වෙල්ලේ පසුවේ වෙල්ලි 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 කියන්නේ සිකුරාදා වෙල්ලි කියන්නේ පුතේ සුදු පසු කියන්නේ එළදෙන බලන ආමන්ත්‍රණය වෙල්ලි පසුවේ ලියාගන්න සුදු එළදෙනේ වෙල්ලි පසුවේ සුදු එළදෙනේ වෙල්ලි පසුවේ සුදු එළදෙනේ සුදු එළදෙනේ සුදු එළදෙනේ විරේන්දුවා විගසින් එන්න සුදු එළදෙනේ වෙල්ලේ පසුවේ සුදු එළදෙනේ විරේන්දුවා ඉක්මනින් එන්න නැත්තම් විගසින් එන්න
සුදු එළදෙනේ වෙල්ලෙයි පසුවේ ඔක දරුවේ කියලා තිබ පුතේ වෙල්ලි පසුවේ කියලා අයියෝ කඩවලේ වෙල්ලි කියන්නේ සිකුරාදා සිකුරාදා එළදෙනේ විගසින් එන්න කොච්චර වැරදිද භාෂාව වෙල්ලි වෙල්ලෙයි වෙල්ලි වෙල්ලෙයි වෙල්ලි කියන්නේ පුතේ සිකුරාදා වෙල්ලෙයි කියන්නේ පුතේ සුදු පාට වෙල්ලෙයි පසුවේ සුදු එළදෙනේ විරේන්දුවා විගසින් එන්න හරියවෝදේ සුදු එළදෙනේ විරේන්දුවා විගසින් එන්න හරිම නියමයි විගසින් එන්න ඊළඟට පිල්ලේ කුපාල් අයියෝ හරි ලේසි වචනයක් ඔබ ශිෂ්‍යත් විභාගෙදී ඉගෙන ගන්නවා පුතේ පාල් කියන්නේ කිරි පාල් කියන්නේ කිරි පුතේ පිල්ලේ කුපාල් බලන්න පාල් බොසොරි පොඩි පොඩි පිල්ලේ කුපාල් තියෙන්නේ හරි පිල්ලේ කුපාල් මං දැක්කේ සිරවරු කුපාල් වගේ පිල්ලේ කුපාල් දරුවාට කිරි හරි ආවෝ දෙලියා ගන්න පිල්ලේ කුපාල් දරුවාට කිරි හරි ආවෝ දෙලියා ගන්න පිල්ලේ කුපාල් දරුවාට කිරි කොණ්ඩුවා නැගෙන එන්න දරුවාට කිරි නැගෙන එන්න පිල්ලේ කුපාල් දරුවාට කිරි නැගෙන එන්න දරුවාට කිරි නැගෙන එන්න හරිම ලේසි වෙල්ලෙයි පසුවේ රේන්දුවා පිල්ලේ කුපාල් කොණ්ඩුවා සුදු එළදෙනේ විගසින් එන්න දරුවාට කිරි කණ්ඩුවා රැගෙන එන්න බලන්න පුතේ භාෂා උච්චාරණය කරන විදිය ඔක ඉතාමත් වැදගත් පාඩමක් සාකච්ඡා කරන් යද්දි පුතේ ඔබට මේ හම්බෙන chance එකේ ප්‍රයෝජනය ගන්න ඕන උපරිමයටත් වඩා ඒක ඉතාමත් වැදගත් දෙයක් හරිම නියමයි පට්ට නියමයි අපි බලමු ඊළඟ කවි පන්තිය බලන්න පුතේ පප්පි පප්පි ඔබ පුංචි ගැටලුවක් තියෙනවා බලන්න අපේ දරුවන්ට නායි තමයි බල්ලා පප්පි පප්පි බලු පැටියෝ පප්පි බලු පැටියෝ පප්පි බලු පැටියෝ පප්පි පප්පි බලු පැටියෝ හරිම නියමයි හරි අවබෝධයෙන් ලියා ගන්න පප්පි පප්පි බලු පැටියෝ පායින්දුවා පැනලා එන්න පප්පි පප්පි බලු පැටියෝ පායින්දුවා පැනලා එන්න බලු පැටියෝ පායින්දුවා පැනලා එන්න බලු පැටියෝ පායින්දුවා පැනලා එන්න පායින්දුවා පැනලා එන්න ඊළඟට පන්දේයි වායිල් වායි කියන්නේ පුතේ කට පන්දු කියන්නේ බෝලය බලන්න පන්දේයි වායිල් පන්දේයි වායිල් බෝලය කටින් හරි අවබෝධෙන් පන්දේයි වායිල් වායි කියන්නේ පුතේ කට වායි කියන්නේ කට පුතේ පන්දේයි වායිල් පන්දේයි වායිල් පන්දුව කටින් නැත්නම් බෝලය කටින් හරි අවබෝධෙන් ලියන්න බෝලය කටින් බෝලය කටින් කොණ්ඩුවා රැගෙන එන්න බෝලය කටින්
රැගෙන එන්න බෝලය කටින් රැගෙන එන්න හරි දැන් බලන්න ඔබේ කොටිතුවක් උස මුලින්ම පෙන්눔 කළ දුන්න කාලයි පාට්ටු කියන වචනය සම්බන්ධව කාලයි පාට්ටු කාලයි කියන්නේ පුතේ උදෑසන නැත්තම් උදය පාට්ටු කියන්නේ පුතේ ගීතය කාලයි පාට්ටු උදා ගීතය හරිම නියමයි පට්ට නියමයි බලන්න ඔබට කවි පන්ති හතරක් sorry කවි හතරක් පළවෙනි එක හපුටා काहम काहम परंदुआ परंदुआ काले ये ले लंदो परंदुआ देवनीय कपुते कोली कोली ओड़िवा कुंजे कुट्टी ओड़ुआ ओड़िवा एक किकिली ईरांग डपुते वेल्ली ने वे आयो सर क्यों आए क हिनावी क्यों है तुमने नहीं कपी कता करे पशु ऐल देना वेल्ले पसुए सुदु एल्ले देने विरेंदुआ पिल्ले कुपाल कोंडुआ दरुआटे की रैकेना इन्न अपे हतरा विनी का कता करे पुते हतरा विनी एक पप्पी पप्पी हाँ पप्पी पप्पी बालू पैट गप्पी ने मैं पप्पी पप्पी बालू पैटियो बालू पैटियो බලුපැටියෝ බලුපැටියෝ පායින්දුවා පැනගෙන එන්න නැත්තම් පැනලා එන්න පන්දේවායිල් බෝලය කටින් කොණ්ඩුවා රැගෙන එන්න බලන්න මුලින් කපුටා ඊළඟට ඊළඟට කවුද කිකිලි කෝලි ඊළඟට පුතේ වෙල්ලේ පසු ඊළඟට පප්පි බලුපැටියා හොඳට මතක තියාගන්න බල්ලට දෙමලෙන් කියන්නේ පුතේ බල්ලා නායි බල්ලා නායි ඒක කොහේ හරි ලියලා මතක තියාගන්න බල්ලා නායි හරිද පප්පි කියලා විභාගයට ආවොත් ලියන්න එපා වැරදි මිරුවන්ගල් දෙන්න පුළුවන් විභාගයට ප්‍රශ්නයක් ප්‍රශ්න පත්‍ර හදන ගුරුවරයෙක් විදියට මට මේවා මතක් වෙදි නටන්න හිතෙනවා ඔව් දෙමල කියලා කියන්නේ මගේ රුධිරය හා සමානයි මගේ ඒ තරමට ආදරේ ඒ තරමටම ආදරේ ඉතින් ඒක නිසා අරියාවෝදෙන් වැඩ කරන්න මම දරුවෙකුට භාෂාව උගන්වන්නත් දැන් ඔබටම තේරෙනවා භාෂාව තුළ කිදා බහැල උගන්වන්නේ හරිම නියමයි පට්ට නියමයි කියලා අපි යමු මගේ පුතේ ඊළඟ ක්‍රියාකාරකමට බලන්න ෂෙට් පාඩු වන්රා ක්‍රියාකාරකම් අංක 1 ක්‍රියාකාරකම් අංක 1 අච්චු පොතේ 109 වෙනි පිටුව මේක කොහේ හරි දීලා මතක තියාගන්න නායි කියන්නේ බල්ලා නායි කියන්නේ බල්ලා හරි ඔය ක්‍රියාකාරකම් අංක එකේ තියෙනවා පුතේ පේලි පහක් ඒ කියන්නේ වගන්ති පහක් තියෙනවා අපි බලමු පළවෙනි වගන්තිය ආසිරියර් වාසිප්පදෙයි නන්රාහ සෙවිමඩොත්තු කේලුංගල් බලන්න පුතේ ලියාගමු ඉක්මනට ගුරුතුමා වාසිප්පදෙයි කියවන විට ගුරුතුමා කියවන විට නන්රාහ සෙවිමඩොත්තු කේලුංගල් හොඳින් අසන්න ගුරුතුමා කියවන විට නන්රාහ කේලුංගල් හොඳින් අසන්න ගුරුතුමා කියවන විට හොඳින් අසන්න ගුරුතුමා කියවන විට හොඳින් අසන්න ආසිරියර් වාසිබ්බ දෙන්නන් රාහසෙයි මඩුත්තු කේලුංගල් ගුරුතුමා කියවන විට හොඳින් අසන්න ඊළඟට දෙවනි එක පුතේ ආසිරියරුඩන් සේරුන්දු වාසියුංගල් හරිම නියමයි පට්ට නියමයි ආසිරියර් කියන්නේ ගුරුතුමා ඔබට පසුව උගන්වන පුතේ මෙන්න මේ උඩන් ප්‍රත්‍ය සම්බන්ධව ඔබ තව ටිකක් ලොකු වුණාම අයියෝ තමාර පොඩි නෑනේ ඔව් අපිට උගන්නන්න බෑ ඉතින් මේවා ලොකු වැඩිගේ භාෂාව උඩන් ප්‍රත්‍ය සම්බන්ධ උගන්නනවා පුතේ පසුව උඩන් කියලා කියන්නේ පුතේ සමග ආසිරියර් දන උඩන් ආසිරියරුඩන් ලියාගමු තේරුම ගුරුතුමා සමග සේරුන්දු වාසියුංගල් එකතු වී කියවන්න
හරිම නියමයි ගුරුතුමා සමග සේරුඳු එක්ව කියවන්න ගුරුතුමා සමග එක්ව කියවන්න හරිම නියමයි හැමදේම දෙමළ භාෂාව තුල තියෙනවා පුතේ තුනක් හොඳම ත්‍රිත්වයක් බලන්න පුතේ ඉයල් ඔය බලන්න ඔක ඉස්කෝලේ ගන්නවද කියලා ඔව් ගන්නන්නේ නැහැ හේතු මං එදත් කිව්වා ඔබට ඉස්කෝලේ දෙමළ උගන්වන්නේ කො බුද්ධ ආගම මිස් නැත්නම් ඉතිහාසය මිස් නැත්නම් භූගෝලිය උගන්වන්නේ මිස් නැත්නම් පුරවැසි උගන්වන්නේ මිස් දෙයියනේ ඒ මිස්ලා දන්නේ සිටියන් ලකුණු කරන්න ආගම දාම සම්බන්ධ විතරයි මේව දන්නේ කොහොමද ඔන්නෝක තමයි ලංකාවේ දෙමළ වලට වෙච්ච එකම පාඩුව කතා කරන දෙයක් නෑ බලන්න ඉයල් ඉෂේයි නාඩහම් ඉයල් ඉෂේයි නාඩහම් හරිම නියමයි පට්ට නියමයි ඉයල් ඉෂේයි නාඩහම් දෙමළ භාෂාව තුල තියෙන පුතේ හරිම ලස්සන ත්‍රිත්‍රයක් ඉයල් ඉෂේයි නාඩහම් දැන් බලමු අපි ඔන්න ඔය වාක්‍ය තේරුම ஆசிரியருடன் சேருந்து இசையுடன் இசையுடன் பாடுங்கள் லியாகன புதே குருதுமா சமக எகதுவி குருதுமா சமக எகதுவி எகதுவி இசையுடன் சங்கீதே சமக பாடுங்கள் கயன்ன ගුරුතුමා සමග එකතු වී සංගීතය සමග ගයන්න පාඩුංගල් ගයන්න ගුරුතුමා සමග එකතු වී සංගීතයට අනුව ගයන්න ගුරුතුමා සමග එකතු වී සංගීතයට අනුව ගයන්න නැත්නම් සංගීතය සමග ඉෂයුඩන් සංගීතය සමග කියලා ලියාගන්න සංගීතය සමග ගයන්න හතරවෙනි එක බලන්න ආසිරියර් පාඩුවදී අවදානමාහ ෂෙවිමඩුංගල් ඔබට වැඩි වෙලා ගන්න පිට්පං කරලා ලියාගමු ගුරුතුමා ගයන විට පාඩුවදී ගුරුතුමා ගයන විට ගුරුතුමා ගයන විට අවදානමාහ ෂෙවිමඩුංගල් අවදානයෙන් සවන් දෙන්න ගුරුතුමා ගයන විට අවදානමාහ ෂෙවිමඩුංගල් අවදානයෙන් සවන් දෙන්න ගුරුතුමා ගයන විට අවදානයෙන් සවන් දෙන්න ගුරුතුමා ගයන විට අවදානයෙන් සවන් දෙන්න හරිම නියමයි පට්ට නියමයි ගුරුතුමා ගයන විට අවදානයෙන් සවන් දෙන්න ඊළඟට පස්සෙනි එක බලන්න පුතේ පාඩලෙයි පුළුවාහවම් තනියාවවම් පාඩුංගල් ලියාගමු ගීතය කුළු කණ්ඩායම් වශයෙනුත් ගීතය කණ්ඩායම් වශයෙනුත් තනියාහවම් තනියෙනුත් තනියෙනුත් පාඩුංගල් ගයන්න ගීතය කණ්ඩායම් වශයෙන්ුත් තනියෙනුත් ගයන්න පාඩුංගල් ගයන්න ගයන්න හරි
හරි. හරි පුතේ. දැන් පෙළ ගන්න අච්චි පුතේ 111 වෙනි පිටුව. හරිම නියමයි කියලා 111 වෙනි පිටුව පෙළ ගන්න. 111 වෙනි පිටුව ක්‍රියාකාරකම් අංක 2. ඉක්මන් කරන්න. 111 වෙනි පිටුවේ ක්‍රියාකාරකම් අංක 2. බලමු. පින්වරුන් පඩංගලේ පාර්පෝම් පෙයර්களை එළදුවෝම් පින්වරුන් පඩංගලේ පාර්පෝම් පහත දී ඇති හරි අවබෝධයෙන් ලියාගන්න පින්වරුන් පඩංගලේ පාර්පෝම් පහත දී ඇති පින්තූර පාර්පෝම් කියන්නේ බලමු පහත දී ඇති පින්තූර බලමු පහත දී ඇති පින්තූර බලමු පින්තූර බලමු පෙර කලින් එළදුවෝ නම් ලියමු පහත දී ඇති පින්තූර බලමු පෙර කලින් එළදුවෝ නම් ලියමු පෙර කලින් එළදුවෝ නම් ලියමු නම් ලියමු හරි දැන් හොඳට අහගන්න අපි ඕක සහයෝගයෙන් කරන්න හරිම නියමයි පට්ට නියමයි කියලා බලන්න පුරුතුවක් උසගෙ දෙමල බලන්න පළවෙනි එක පුතේ පළවෙනි එක බලන්න පළවෙනි එකේ ඉන්නේ පුතේ කපුටෙක් අයියෝ හරිම නියමයි පට්ට නියමයි කියලා ලියාගන්න සර් එකම කාහම් देवनी रूपे इन्ने पुते विराज कोली ने वही कोली कोली तुम्हें नहीं का बालान नहीं इन्ने पुते वेल्ले पशु हतर वे नहीं का हरी में नहीं है माय पुते बालू पेटिया इन्ने पापी के ललियान किसी के तलुआ अपने देन्ना मिनाडी हतर का काले आ इकमां कल ललियान ने इवराय मुकाबल कराने ओन किया दान नवा हैंड रेस से का दान नोड हरे मनी हमारे क्या लिख मंडल यार मांग करा अक्टूबर माह से डाल फीसे का गेवला तमांटा डाल अंकेला बागन ने हेतु तमाय ओपटार दिमुसार जयग्राह के आप थारंगे टे सूदानंग वेन्ना पुलुआंग ये अंके तीन वना किसी में गेटलो किन तोरो एक निसा ඒ අංකය ලබාගෙන හරි අවබෝධයෙන් ඒ ටික සම්බන්ධ වෙලා ඔයාලගේ වැඩ ටික කරගන්න බලන්න ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ බලන්න ඉක්මනට මං කරන් කියලා ඉවරයි මොකක්ද කරන්න ඕන හෑන්ඩ් රේස් එකක් දානවා මුලින්ම ඒවා කියලා දීලා තියෙන්නේ
හරි ඊළඟට බලන්න ක්‍රියාකාරකම් අංග 3 පුතේ අච්චු පුතේ 111 වෙනි පිටුවේ ක්‍රියාකාරකම් අංග 3 හරිම අවබෝධයෙන් බලන්න හරිම අවබෝධයෙන් ක්‍රියාකාරකම් අංග 3 හරි බලමු අපි ක්‍රියාකාරකම් අංග 3 पेशिप पलमुओ कथाव पुरुवे मोड वैली वेला गन्नवा पूंछ देवल इक्मन करन पेशिप पलमुओ कथाव पुरुवे मो एलुदि पलमुओ लिवीम पुरुवे मो कथाव पुरुवे मो लिवीम पुरुवे मो කතාව හුරුවෙමු ලිවීම හුරුවෙමු බලන්න පළවෙනි වචනේ පුතේ නිලා කියන්නේ හඳ හඳ හාමි කියලා ලියා ගන්න නිලා හඳ හාමි හඳ හාමි එතකොට දෙවණියට තියෙන වචනය පුතේ ඒක ඩබල් වෙලා නිලා නිලා අයියෝ නිලා නිලා ඕඩිවා නිල්ලාමල් ඕඩිවා मलई मेले रिवा मल्ले हाइप को कंडुआ हरिमनिया ना यापि कथा करा पस्से नी पाड़ मापि अवसान करा पाड़ मगर नीला नीला हंदे हामी हरिया बोधे दिया गन तेरुं ठीक है हंदे हामी तुम वे नहीं कहे तंबी किया निपुते माली तंबी माली तंबी माली ඊළඟට तंबी කියන එක ඩබල් වෙලා तंबी तंबी කියනවා माली माली तंबी तंबी माली माली तंबी तंबी माली माली අද ව්‍යාකරණම් ටික කතා කරන මුලින් ඉඳන් අර සොල්ලරින් හොම් ටික තියෙන් දුන්නේ ඒක පොතේ ලියවන්න ඕනේ ඒක නිසා තමයි තියෙන් දුන්නේ ඒක තියෙන් දෙන්න ඊළඟට බලන්න කෝලි කිකිලි කිකිලි කෝලි කියන්නේ පුතේ කිකිලි කෝලි කියන්නේ කිකිලියේ කිකිලියේ කෝලි කෝලි කිකිලියේ කිකිලියේ ඊළඟට බලන්න ඊළඟ වචනේ පුතේ ඕඩිවා දුවලා එන්න සර් බෝඩ් එකේ ලියනවා මේ වචනේ මම බලන්න ඕඩිවා දුවලා එන්න ඕඩිවා දුවලා එන්න හරි දැන් බලන්න 112 වෙනි පිටුව कजिए दोलों से नहीं पिटूँगा। बालम एक मिनट है। बालने पुते, बालने किली किली गिरवो गिरवा किली क्या ने पुते गिरवा इलागटे काक का क्या ने कपूटा हरिया बोधे लिया गन किली क्या ने गिरवा काका කියන්නේ කපුටා මයිනා කියන්නේ පුතේ මයිනා කියන්නේ මයිනා පරන්දුවා ඉගිලි එන්න වරන්දුවා ඉගිලි එන්න ඊළඟට තුන්වෙනි එක බලන පුතේ පාප්පා පාප්පා බාප්පා නෙවෙයි පාප්පා පාප්පා බබෝ බබෝ හරි අවබෝධ ලියා ගන්න බාප්පා බාප්පා බබෝ බබෝ
बापा बापा बाबो बाबो बापा बापा बाबो बाबो ईलंग वचने पप्पी पप्पी बालू पैटियो पप्पी पप्पी बालू पैटियो पप्पी पप्पी बालू पैटियो ඊළඟට වෙල්ලෙයි පසු බලන්න පුතේ වෙල්ලෙයි පසු වේ වෙල්ලි කියන්නේ සිකුරාදා වෙල්ලෙයි පසු වේ සුදු එළදෙනේ වෙල්ලෙයි පසු වේ සුදු එළදෙනේ වෙල්ලෙයි පසු වේ සුදු එළදෙනේ විරේන්දුවා ඉක්මනින් එන්න ලියාගන්න ඉතින් ඉස්සරහා වචනේ විරේන්දුවා ඉක්මනින් එන්න විරේන්දුවා ඉක්මනින් එන්න ඉක්මනින් එන්න ඉක්මන් කරන් විරේන්දුවා ඉක්මනින් එන්න විරේන්දුවා ඉක්මනින් එන්න හරි ඊළඟ වචන ටික බලමු පාල් කියන්නේ පුතේ කිරි තියාගන්න ඉක්මනට පාල් කියන්නේ කිරි පාල් කියන්නේ කිරි ඊළඟට පන්දු කියන්නේ බෝලය පන්දු කියන්නේ බෝලය පාල් කියන්නේ කිරි පන්දු කියන්නේ බෝලය හොඳට ඔළුවට දාගන්න දැන් පැහැදිලි කරපු වැඩ ටික දැන් ලස්සන කලයිපාට්ටු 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 ලස්සනට ඔළුවට දාවනේ ඉතින් කිසිම ගැටලුවක් වෙන්න තියෙන සම්භාවිතාව ඉතාමත් අඩුයි අපේ දරුවන්ට හරි අවබෝධයෙන් වැඩ ටික බලන්න පන්දු කියන්නේ බෝලය අවසානයේට පුත්තහම් කියන්නේ පුතේ පොත පුත්තහම් කියන්නේ පොත එතන ඉස්සරහා තියෙනවා පුතේ කොණ්ඩුවා අරගෙන එන්න කොණ්ඩුවා අරගෙන එන්න නැත්නම් රැගෙන එන්න අරගෙන එන්න නැත්නම් රැගෙන එන්න අරගෙන එන්න නැත්නම් රැගෙන එන්න හරි ඒ පිටුවේම තියෙනවා පුතේ ක්‍රියාකාරකම් අංක 4 බලන්න 112 වෙනි පිටුවේ ක්‍රියාකාරකම් අංක 4 බලන්න පුතේ පොරුත්තමාන සොල්ලෙයි තෙරින්දු පේෂි පළහුවෝම් එළුදි පළහුවෝම් ලියාගම් පුතේ තේරුම ලියාගන්න පොරුත්තමාන සොල්ලෙයි තෙරින්දු ගැළපෙන වචන ගැළපෙන වචන ගැළපෙන වචන ගැළපෙන වචන හඳුනාගෙන ගැළපෙන වචන හඳුනාගෙන කතාව හුරු වෙමු ලිවීම හුරු වෙමු හරි අවබෝධද ලියන්න ගැළපෙන වචන හඳුනාගෙන කතාව හුරු වෙමු ලිවීම හුරු වෙමු කතාව හුරු වෙමු ලිවීම හුරු වෙමු ගැළපෙන වචන හඳුනාගෙන කතාව හුරු වෙමු ලිවීම හුරු වෙමු හරි
අපි ඔය මුකුත් දේවල් කතා කරන්න යන්නේ අපි මුලින්ම වචන ටික යොදාගෙන ලස්සනට වාක්‍ය ටික හදමු අපිට එක වාක්‍යයක් දීලා තියෙනවා බලන්න පළවෙනි වාක්‍යේ කාක්කා පරන්දුවා කාක්කා පරන්දුවා ලියා ගන්න පුතේ කපුටෝ නැත්නම් කපුටා පියඹා එන්න පළවෙනි වාක්‍ය ලියා ගන්න කාක්කා පරන්දුවා කපුටෝ පියඹා එන්න කාක්කා පරන්දුවා කපුටෝ පියඹා එන්න පියඹා එන්න හරි දෙවනි වාක්‍ය සර් බෝඩ් එකේ දානවා සර් ලිව්වට පස්සේ ලියා ගන්න පුතේ දෙවනි වාක්‍ය තම්බි තම්බි විරේන්දුවා තම්බි විරේන්දුවා තුන්වෙනි එක බලමු අපි කණ්ඩුවා කණ්ඩු කණ්ඩු කණ්ඩුවා ලියා ගන්න පේනෙයි අපිට ඕන වචනයක් දාන්න පුළුවන් ගැලපෙන විදියට පේනෙයි කණ්ඩුවා කණ්ඩුවා හතරවෙනි එක ඕඩි ඕඩි තංගෙයි තංගෙයි ඕඩිවා තංගෙයි ඕඩිවා අන්තිම එක බලමු පුතේ පායින්දු පායින්දු ලියා ගන්න මුයයි පායින්දුවා අන්න හරි ඔය වාක්‍ය ටික ලියා ගන්න ඉක්මනටම අච්චි පොතේම මම තේරුම් ටික දෙනවා පසුව ඉක්මන් කරන්න ආ ලියා ගන්න තේරුම් ටික සර් දෙනවා පසුව ඉක්මනට ලියා ගන්න මම දෙන්නා විනාඩි 10ක් ඉක්මන් කරන්න තේරුම් ටික සර් පසුව දෙනවා ක්‍රියාකාරකමුත් එක්ක කර කර ඕනේ යන්න ඉක්මන් කරන්න සර් කොහෙ නැත්තම් නෑ සර් ඉන්නව නැත්තම් දරුවෝ බලන්නේ වැඩක් දීලා සර් ගියානේ අයියෝ ගියානේ නෑ නෑ ඉන්නවා හරිම නියමයි පට්ට නියමයි කියලා ඉක්මනට ලියන්න हरियाव बोधे लिया पुते हरियाव बोधे ඔය පිළිතුරු ටික ලියලා මම තේරුම් ටික ලියන්න දෙනවා තේරුම් ටික ලියවනවා හරි අවබෝධ ලියා ගන්න පිළිතුරු ටික
දැන් වෙලාව ඇති දැන් බලන්න හරි ලියාගන්න පළවෙනි වාක්‍ය තේරුම තම්බි විරේන්දුවා මල්ලි ඉක්මනින් එන්න මල්ලි තම්බි විරේන්දුවා මල්ලි ඉක්මනින් එන්න தம்பி விரைந்துவா மல்லி இக்மனின் என்ன மல்லி இக்மனின் என்ன தேவனியக்க பேனை கண்டுவா பேன ரகின என்ன நத்தம் பேன அரங் என்ன பேன அரங் என்ன நத்தம் பேன ரகின என்ன नंगी दुवला एन्ने අන්තිමක මුයල් පායින්දුවා හාවා නැතන් හාවෝ පැනගෙන එන්න හාවෝ පැනගෙන එන්න හාවෝ පැනගෙන එන්න හාවෝ පැනගෙන එන්න හරි දැන් බලමු පුතේ ක්‍රියාකාරකම් අංක 5 අච්චු පොතේ 113 වෙනි පිටුව ක්‍රියාකාරකම් අංක 5 බලන්න පුතේ පඩල් වරිහලෙයි උරත්තු වාසිත්තු බලන්න බලන්න පුතේ පඩල් වරිහලෙයි උරත්තු වාසිත්තු ලියාගමු පුතේ ගීතය හරි ආවෝදෙන් ලියාගන්න ගීතය හඬ නගා කියවා ගීතය හඬ නගා කියවා ඉඩේ වලියලේ නිරප්පුවෝ හිස්තන් පුරවමු ගීතය හඬ නගා කියවා හිස්තන් පුරවමු ගීතය හඬ නගා කියවා හිස්තන් පුරවමු මම තේරුම් ටික දෙන්නේ නැහැ උතෙන්ට තේරුම් ටික දෙන්න දි හේතුව තමයි අපි කවි පන්තිරි කතා කරා නිකන් අපරාධයක් නැත්තම් ඔයාලා ගිරව් දාන්න පුරුදු වෙනවා එතකොට එහෙම ඕන්නේ අපි කක් ගාලා බලමු පිළිතුරු ටික කාක්කා කාක්කා හිස් තැනක් වා පියඹා එන්න හරිම නියමයි පට්ට නියමයි කියලා ලියා ගන්න පළවෙනි හිස් තැනට පරන්දුවා දෙවනි හිස් තැන කෝලි කෝලි අනේ දුවලා එන්න ඕඩිවා තුන්වෙනි එක වෙල්ලේ පසුවේ විගසින් එන්න අයියෝ විරේන්දුවා හතරවෙනි එක பிள்ளை குபால் ரகேன ரகேனவா ஒண்டுவா ஐயோ ஹரிமணியமாய் கண்டுவா அந்திமேக நாம் මෙතනින් ලියන්නම් පස්වෙනි එක பப்பப்பி பப்பி பனலவா බලන්න පුතේ பாயிந்து பாயிந்து ඉක්මන් කරලා ලියා ගන්න ඔය ටික අද පාඩම ඉවර කරනවා ඉතින් අර ගොඩක් අය ෂෝට් ලීව් දාලා යන අයනේ ගා ගැටලුවක් නෑ ගැටලුවක් නෑ විභාගෙට ෂෝට් ලීව් දාන්න පුළුවන් ඒතකොට හරි ප්‍රශ්නයක් නෑ ඉතින් ඒක නිසා Okay.
මං කරන්න හරි දැන් වෙලාව ඇති දැන් නම් වෙලාව ඇති තව විනාඩි දෙකක් දෙන්න ඉක්මන් කරන්න सिंहलवचन ලියමු පළවෙනි එක බලන්න කාලෙයි උදය ලියගන්න කාලෙයි උදය සර් එක්කම ලියගන්න සර් කියනකොටම කාලෙයි උදය ඊළඟට පුතේ වෙල්ලෙයි සුදු පළවෙනි එක කාලෙයි උදය නැත්නම් උදෑසන දෙවෙනි එක වෙල්ලෙයි සුදු වෙල්ලෙයි සුදු තුන්වෙනි එක පිල්ලෙයි ළමයා ලදරුවා ලියන්න එපා ලදරුවා වැරදි ලදරුවා කුලන්දෙයි ඔතන පිල්ලෙයි තියෙන්නේ පිල්ලෙයි කියන්නේ ළමයා හතරවෙනි එක පාල් කියන්නේ පුතේ කිරි පාල් කිරි පස්වෙනි එක කුංජු කියන්නේ පැටියා කුංජු කියන්නේ පැටියා කුංජු කියන්නේ පැටියා කුංජු කියන්නේ පැටියා අයි බලමු काले उदय वेल्ले सुदु पिल्ले लमया पाल कियाने पुते किरी कुंजु कियाने पटिया कुंजु कियाने पटिया काले उदय वेल्ले सुदु पिल्ले लमया पाल कियाने किरी कुंजु कियाने पटिया लियागा निकपंटवा හරි ඊළඟට බලන්න ඊළඟ ක්‍රියාකාරකම ඊළඟ ක්‍රියාකාරකම් බලන්න අච්චු පොතේ 114 වෙනි පිටුව මම කිව්වනේ පාඩම ඉවර ගන්නවාද බලන්න පින්වරුන් තොඩර් හලෙයි තමිලල් එළුදුවෝම් පහත සම්බදතා දෙමලෙන් ලියමු හරිම ලේසි පහත සම්බදතා දෙමලෙන් ලියමු පහත සම්බදතා දෙමලෙන් ලියමු පහත සම්බදතා දෙමලෙන් ලියමු පළවෙනි එක පියඹා එන්න බලන්න පරන්දුවා පළවෙනි වාක්‍ය ඉස්සරහින් මේක ලියාගන්න පරන්දුවා මේක ලියාගන්න परंदुआ
නෑ ඕක gedara diliya gedara diliyanne kiyala kiyanne ah නෑ කමන්නෑ ලියමු නැත්තම් පන්ති ලියමු කමන්නෑ පරන්දුවා පියබා එන්න අංග ටික මකලා මං අංග ටික මාරු කරාට පස්සේ හරිනේ දෙවණියක තියෙන පුතේ විගසින්නෙන්න දෙකට එන්න ඕන මෙන්න මේක විරේන්දුවා දෙකට එන්න ඕන ඕක තුන්වෙනියක පුතේ මෙන්න මේක පායින්දුවා හතරවෙනියක කොණ්ඩුවා අන්තිමක ඕඩිවා ඔන්නෝ විදියට ටග් ගාලා ඔය අංක වලට ගැලපෙන විදියට පිළිතුරු ටික ලියා ගන්න. ඉවර නැහැ තාම තා තියෙනවා වැඩ. හරිද පාඩම ඉවර කරනවා. ඒක නිසා හරි අවබෝධයෙන් වැඩ ටික කරගන්න. පාඩම ඉවර කරනවා. අපිට දැන් ඉතුරුනේ සොල්ලරි මොහම් ටික විතරයි. ඔය ෂෝට් ලිව් දාලා පන්තියට සම්බන්ධ වෙනායි පොඩ්ඩක් මේ ඔෆිස් එකක් නෙමෙයි. පන්තියක් මේක. හරි? ඒක නිසා හිතෙන හිතෙන වෙලාවට ලිව් වල යන්නයි හිතෙන හිතෙන වෙලාවට එන්නයි ඉතින් එහෙම තියා ගන්න එපා. සිග්නල් ගැටුවක් නම් ගැටලුවක් නැහැ. මම විනාඩි 10ක් වගේ කියන්නේ කාලය උපරිම කාලය කියන්නේ ඒ කාලෙන් විනාඩි 5ක් විනාඩි 10ක් කිව්වට අපි විනාඩි 4න් වගේ සමහරලාට පාඩමක් පටන් ගන්නවා. ඉතින් ඒක නිසා පුතේ වැඩක් දුන්නට පස්සේ දෙන්නේ ඔයාල ඔක්කොම ගැන හිතලා. නිකන් එපා ඉතින් අපරාධයක්. දැන් පේනවනේ තා පුංචි කොටසක් තියෙන පාඩමේ කතා කරන්න. අපරාධයක්. හරි අවබෝධෙන් ලිය ඔය අංක වලට ගැලපෙන විදිහට පිළිතුරු ටික ලියා ගන්න. නැත්නම් මම අයිත් ලියන්න ගියොත් ලොකු වෙලාවක් යනවා. ඒකයි ඔහොම ලිව්වේ. අපරාධයක් වෙලාව නාස්ති ගන්න එක. ඒක නිසා පුතේ. ඉක්මන් කරලා මන් තව විනාඩි දෙකක් දෙන්න. මං කරා ලියල ඉවරයි හෑන්ඩ් රේස් එකක් දාන. එතකොට මං දන්නවා ලියල ඉවරයි කියලා. නැත්තම් ඉක්මන් කරන්න ඉක්මන් කරන්න හරි හරි දැන් පෙල්ල ගන්න අච්චු පොතේ පුතේ 110 වෙනි පිටුව පෙල්ල ගන්න ඉක්මන්ට 110 වෙනි පිටුව බලන්න සර් මේක මකන්නයි තියෙන් දෙන්නම් හේතුව අපිට පුංචි වෙලාවයි ඉඳලා තියෙන්නේ හරි අවබෝධයෙන් බලන්න
හොඳට මතක තියාගන්න දෙමළ භාෂාව තුල පුතේ වචන වර්ග දෙකක් තියෙනවා දෙමළ භාෂාව තුල වචන වර්ග දෙකක් තියෙනවා පළවෙනි එක තමයි පුතේ නාම පද පෙර් චොල් නාම පද ඊළඟ එක විනේ චොල් ක්‍රියා පද අයියෝ හරි ලේසි ඔබට වැඩක් තියෙනවා ගෙදරදී ගෙදරදී ඔන්න පාඩමේ මාතෘකාවලියල ඔය ක්‍රියාකාරකම් ටික කොහොමද කරන්න ඕන ඒ වගේම තමයි ගෙදරදී පුතේ වගුවක් ගහන්න ඕන මෙන්න මේ විදියට හරි ඊට කලින් තේරුම් ටික ලියා ගන්න සොල් අරිමුහම් වචන හඳුන්වා දීම ඉක්මන් කරන්න සොල් අරිමුහම් වචන හඳුන්වා දීම බලන්න ඒ යටද ප්‍රධාන එකක් තියෙනවා පෙර් චොල් නාම පද पैर चोल नाम पद नाम पद ईलंग वचन बरान विनय चोल क्रिया पद पैर चोल नाम पद विनय चोल क्रिया पद हरे गेदर दी उन्ना वैडक पीर हो देंग अनिवार्य ना तो बाढ़ में मात्र का वाली है लारक कवि पांडी हाथर वाली है नॉन खापूटा ඊළඟට එළ දෙන ඊළඟට කිකිලි ඊළඟට බලු පැටියා අන්නේ කවි පන්ති හතරම ලියන්නත් ඕන පාඩම අංග සම්පූර්ණව කතා කරලා තියෙන ක්‍රියාකාරකමුත් එක්ක දෙමාපියන් අහන් ඉන්නවා නම් කියන්නේ පාඩම් මේ වෙද්දි විශාල සංඛ්‍යාවක් ඉවරයි දරුවන් ගෙදර වැඩ කළාද කියලා හොඳට බලන්න ඕන තව දෙයක් තමයි ඔය සොල්ලරි මුහම් යටදී තියෙන වචන ටික අපි අපේ ලියන පොතට ගන්න ඕන මෙන්න මේ විදියට chart එකක් ගැහුවා प्रधान कोटास देखा करने बेदुआ इक्का पैंत्ते का बोलते हैं पैर चोल इक्का पैंत्ते का पैर चोल लानी पैंत्ते विनय चोल मांगी पंडल ये ना बैठी बिलावा क्या थी निशा अनित पैंत्ते विनय चोल ओन्नो ये विधि अगल ये ला बोलते ओन्नो ये दी ला दी ना वाचन ठीक है मैं भी दिला चार्ट टेकर टार හරි අවබෝධයෙන් ඔන්න ඔය ක්‍රියාකාරකම් ටික කරන්න අපිට ඔක්කොම ක්‍රියාකාරකම් ටික කතා කරා හරි අවබෝධයෙන් වැඩ ටික කරන්න හරි අදරින් නම් අපි පන්තිය නතර කරමු ඔබත් සමග පාඩමක් ලස්සනට කතා කරමි රස වින්දනයක් ලබා දුන් මම ඔබේ ආදරණීය දෙමළ ගුරුතුමා චමල් පොඩිතුවක්කු වණක්කම් ආයිබෝවන් මුන්මණිහල් තුනේ තෙරුවන් සරණයි